Tira tutorial YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. මම අද ගේම් එකේ ඉන්න ඉන්ට්‍රෝ එකක් හදන වීඩියෝ එකක්. ඒ හම්බුණු විශේෂ දේ ඉතින් ඔයාලට දීලා යන්න එපා. රුපියල් 5කට 1GB data. මේක කල්ලිකුත් වෙනවද දන්නෙත් නැහනේ. ඒ හින්දා මේ වීඩියෝ එක මුලින් ගෙනාවා. මුලින් ස්තුති කරන්න ඕන ඔයාලා මගේ පළවෙනි වීඩියෝ එක බලලා subscribe කරලා තියෙනවා 18 දෙනෙක්. ගොඩක් ස්තුතියි. 30 දෙනෙක් බලලා තියෙනවා. ඒක ගැන ගොඩක් සතුටුයි. අපි එන වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. මුලින්ම කරන් තියෙන්නේ ඔයාලා Play Store එකට ගිහිල්ලා Mega Player මෙන්න මේ app එක download කරන්න ඕනේ. search bar එකේ උඩින්ම ගහන්නකො Mega Player කියලා. search bar එකේ මෙහෙම type කරපුවම උඩින්ම එනවා app එක. ඔයාලා ඊට පස්සේ මේ app එක install කරන් open කරලා බලමුකෝ. app එකෙත් කියලා තියෙනවා free 1GB data දෙනවා කියලා. හැබැයි මම මේක කරලා බලද්දි නම් ගම්නේ රුපියල් 5ක් කපා ගන්නවා මේකට මෙයාලා. එහෙනම් වැඩේ පටන් ගමු. ඔයාලා මුලින්ම කරන්න තියෙන්නේ මෙතන මේ තියෙනවානේ don't have another account කියලා. අන්න ඒක ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙතනට ඔයාලගේ ෆෝන් එකේ තියෙන Gmail ටික වැටේ. ඔයාලා එතනින් කැමති Gmail එකක් දීලා ඔයාලා account එකක් හදාගන්න. ඒක ක්ලික් කරගෙන බලමු කරන්නේදී. මම Gmail එකක් දුන්නා. ඊට පස්සේ මෙන්න එහෙම වැටෙනවා. මෙතන තියෙනවානේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි එන්නේ. ඔයාලා ඊට පස්සේ මේකේ කන්ටිනියු කියලා තියෙන්නේ. ඒක දෙන්න. හරි. ඊට පස්සේ ඔයාලා username එක තියලා Gmail එක දීලා මේ විදිහට එන්න username එක type කරගන්න ඕනේ. මම username එක දෙනවා මලින්දු 1 2 3 කියලා දෙමුකෝ. 1 2 විතර 1 2 කියලා දෙමුකෝ. ඊට පස්සේ තියෙන මේ මෙතන තියෙනවා next කියලා එක. next කියන එක දෙන්න. password එකක් දෙන්න ඕනේ. ඔයාලා මෙතන password එක ගන්නකොට මමත් ඔන්න password එකක් දෙන්න. හරි ඊට පස්සේ create account කියන එක දෙන්න. යට කහපාටින් තියෙන්නේ create account කියන එක ඔයාලා දෙන්න. හරි. අපි එහෙනම් account එක යාලගේ account එක අපි හදවාගෙන තියෙනවා. හරි එහෙනම් ඔයාලා කරන් තියෙන්නේ මුලින්ම මේ වගේ add play අයින් කරලා බලන්න. ඊට පස්සේ මෙතන තියෙන play game play now කියන එක අපි ඒක touch කරමු. හරි. අපි ඒක නැවත තියෙන play කියලා ඒක දෙන්න. මෙතන එලා වැටෙනවා ඒක subscribe කරන්න කියලා තියෙනවා. එලාගේ මේක ඒතකොට 1GB data අපිට දෙනවලු. දවස් ගානේ රුපියල් 5 ගානේ කපනවා කියලා තියෙන්නේ. අපිත් ඒක දවස් ගානේ කැපෙන්නේ නැති ඉඳ අපි හදාගමුකෝ. ඊට පස්සේ මෙන්න මේ වගේක් එනවා. ඊට පස්සේ ආයෙත් subscribe කියන එක දෙන්න. ඊට පස්සේ මේ වගේ එකක් එයි. ඊට පස්සේ ආපහු yes කියලා දෙන්න. පේනවනේ අන්න මැසේජ් එක ආවා. එන්න MBC එකේ දවස් 10කට 1GB free. අන්න මැසේජ් එක. අන්න 1GB free ඇවිල්ලා. මෙතන මැසේජ් එකක් වෙලා තියෙනවා රුපියල් 5 ගානේ දවසට කපනවා කියලා. අපි ඒක දැන් හදාගමු. ආයෙත් app එකට ගිහිල්ලා කෙරෝලෙම තියෙනවා icon එක. මෙන්න මේ රතු පාට වෙලා තියෙන දැන්. මෙන්න මේක. ඒක ක්ලික් කරලා මේ උඩ setting කියන එක දෙන්න. setting කියන එක ටච් කරගෙන මෙන්න මෙතන තියෙනවා unsubscribe. unsubscribe කරලා තියෙන්නේ. ඒක දෙන්න. ඊට පස්සේ ආයෙත් unsubscribe කරන්න කියලා එනවා. ඊට පස්සේ ඒකත් දෙන්න. හරි. දැන් ඔයාලා එතකොට දවස් ගානේ කැපෙන එක අයින් වෙනවා.
මේ මැසේජ් එකකුත් වෙලා තියෙන්නේ unsubscribe successful කියලා. එහෙනම් ඔන්න ඔකයි වැඩේ. මේ දවස්වල කොරෝනා ඉඳන් data card එක ගන්න තියන්නේ නැහැ නේ. ඔන්න ක්‍රමයක් 1GB ගන්න. අවලත් කරලා බලන්න. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. ඊළඟට ඉන්ට්‍රෝ වීඩියෝ එක දානවා. මේක මුලින් ගෙනා මේක කල්ලිකුත් වේ කියලා කියන්න බෑනේ. ඉතින් මේවා ඇප් එක ප්‍රොමෝට් කරගන්න කරන හින්දා අපි මේක ඉක්මනට ගෙනාවා. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් සබ්ස්ක්‍රයිබ් කරන්න මගේ channel එක. මේ වගේ අලුත් වීඩියෝ දාපු ගමන් බලන්න බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. එහෙනම් අපි ආයෙ දවසක හම්බෙමු. සුබ දවසක්.